ආයුබෝවන් කොහොමද ඉතින් ඔයාලා හැමෝටම ඔන්න මෙවර අප ශිෂ්ට විභාගයට වාණිජ්‍ය ශිෂ්‍ය ධාරාවෙන් පැන සිටින නංගිල මල්ල වෙනුවෙන් සුබ ආරංචියක් අරගෙන ආවේ. ඒ තමයි ඔයාලගේ විශ්වවිද්‍යාල සිහිනයට මං පෙත් ඉවර කරන ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ව්‍යාපාර ආර්ථික විද්‍යා අධ්‍යයන අංශය මගින් සංවිධානය කරනු ලබන ඉකෝන් ඉන්සයිට් 2026 ආර්ථික විද්‍යා සම්මාන මාලාව ඔන්න ගිය පාර වගේ මෙවරත් අරගෙන ඇවිල්ලා තියෙනවා. केला शृंगार आज घातलया साज. ඉතින් 11 වන වරටත් පවත්වනු ලබන මේ සම්මන්ත්‍රණය සංවිධානය කරනු ලබන්නේ ඔයාලගේ උසස් පෙළ ආර්ථික විද්‍යා ප්‍රශ්න පත්‍රයට නිවැරදිව පිළිතුරු ලියන්නේ කොහොමද කියලා හොඳ අවබෝධයක් ලබා දෙන්න. ඒ විතරක් නෙවෙයි විෂය සම්බන්ධයෙන් ඔයාලට වෙන ගැටලුවක් නිරාකරණය කරගන්නත් ජයපුර අපේ කැම්පස් එකේ දේශක අධ්‍යාපන සමග සෘජුවම සම්බන්ධ වෙලා ඒක නිරාකරණය කරගන්නත් ඔයාට අවස්ථාව හම්බ වෙනවා. ඉතින් මේ සඳහා සහභාගී වන ඔයාලා වෙනුවෙන් මොඩල් පේපර් එකක් දෙන්න අපි අමතක කරලා නැහැ. හැබැයි ඒ සඳහා ලියාපදිංචි වෙන එක අනිවාර්ය වෙනවා. හොඳම කතාව කියන්න අමතක වුණානේ. මෙවර සම්මන්ත්‍රණය මුළු දිවයිනටම මාර්ගගත ක්‍රමය ඔස්සේ නොමිලේ ජූනි මාස 11 තමයි පවත්වන්න සූදානම් කරලා තියෙන්නේ. ඉතින් මේ සුවිශේෂී අවස්ථාව මගහැර ගන්නේ නැතුව දැන්ම කැප්ෂන් එකේ තියෙන රෙජිස්ට්‍රේෂන් ලින්ක් එකට ගිහිල්ලා ලියාපදිංචි වෙන්න. ඒ වගේම නවතම තොරතුරු දැන ගැනීමට WhatsApp community එකට join වෙන්න අමතක කරන්න එපා. මතකයිනේ දවස? හරියටම ජූනි 11 හවස 6ට. ඉකෝන් ඉන්සයිට් 2026 සමග රැඳෙන්න කියලා නංගිල මල්ල හැමෝටම ආදරයෙන් මතක් කරනවා. चहा खारी आता जेवण करून जाईन.